අදත් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SKNIP YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකක් එක්ක. අපි මීට කලින් hardware part එකේ කොටස් දෙකක් ඉවර කරා, වීඩියෝ දෙකක් ඉවර කරා. අද අපි ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ hardware පාඩමේ 3 වෙනි දවසට. අද අපි කතා කරන්න ඉන්නේ ගිය සතියේ ඉතුරුන අපේ system unit එකේ තියෙන ports කීපයක් ගැන සහ ඊට අමතරව අපේ CPU එක ප්‍රධාන වශයෙන් අරගෙන අපි කතා කරනවා. ප්‍රධාන CPU brand, ප්‍රධාන CPU වර්ග, ඒ වගේම CPU එක තියෙන dual core, single core, මෙන්න මේ වගේ කතා ටිකක් තමයි අද අපි කතා කරන්නේ. වැඩි කතා නැතුව දැන් අපි අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොනවද මෙන්න මේ කතා කියලා. හරි. අද අපි ඇවිල්ලා ඉන්නේ hardware වල 3 වෙනි දවසට. අපි ගිය සතියේදී motherboard එක සහ system unit එකේ තියෙන ports කීපයක් ගැන කතා කරා. අද අපිට තියෙන්නේ මෙන්න මේ ports කීපේ ඉවර කරලා ඊට පස්සේ තවත් අලුත් කොටසකට යන්න. අපි මුලින්ම කතා කරමු එහෙනම් modem port එක ගැන. modem port එක අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. modem port එකයි network port එකයි එකක්ද? නෑ. මේක දෙකක්. modem port එක පොඩි network port එකට වඩා. මෙන්න මේ modem port එකට අපි RJ11 කියලා හඳුන්වන්නේ. මේක අපි සාමාන්‍යයෙන් ටෙලිෆෝන් කනෙක්ට් කරගන්න වගේ තමයි use කරන්නේ. ඊට පස්සේ අපි යනවා USB port වලට. USB port අපේ පරිගණකවල තියෙන වැදගත්ම port එකක් මෙන්න මේ USB port කියන එක. ඉස්සරහට මේ හැම port එකක් වෙනුවටම USB port එකක් replace වෙන්නත් පුළුවන්. දැනටමත් එහෙම වීගෙන යන්නේ audio port එක වෙනුවට replace වෙලා තියෙනවා C port එක. C port එක කියන්නේ USB නේ. USB port එක ඔන්න audio port එක විදිහට replace වෙලා තියෙනවා. printer port එක නැත්නම් parallel port එක විදිහට USB port එක replace වෙලා තියෙනවා. ඒ වගේම අපේ display දෙකක් connect කරගන්නත් දැන් USB port එක use කරන්න පුළුවන්. ඉස්සරහට යන පරිගණකවල අපිට USB port විශාල ප්‍රමාණයක් විතරක් බලා ගන්න පුළුවන් වෙයි. ඉස්සරහට යන charging port වලටත් USB port එක replace වෙයි. කියන්නේ C port එකක් වගේ ඒ charging port එක වෙනුවටත්. එතකොට පරිගණකයේ සියලුම ports USB type එකේ port වලින් අපිට බලා ගන්න පුළුවන් වෙයි. මේ USB එක port එකට අපිට පුළුවන් device 127ක් connect කරගන්න. එකවර device 127ක් connect කරගන්න. එතකොට ඔයාලම හිතලා බලන්න මේ USB port එකේ power එක මොන වගේ එකක්ද කියලා. මේ USB port එකේ තියෙන තවත් විශේෂම දෙයක් තමයි අර plug and play පහසුකම. අපිට මේක ගලවලා restart කරලා ඔය අනම්මනම් කරන්න ඕනේ නැහැ. USB port එක අපේ පරිගණකයට ගැහුව ගමන් ඒක ඒ වෙලාවෙ ඉඳන් connect වෙලා ඒක වැඩ ටික කරගෙන යනවා. ඊට පස්සේ අපිට මෙන්න මේ USB port වල different type බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ විවිධ type මෙන්න මේ USB port එක අපිට බලා ගන්න පුළුවන්. පළවෙනි එක USB 1 කියලා original standard කියලා බලා ගන්න පුළුවන්. මේකේ speed එක megabyte per second 1.5ක් විතර තමයි වෙන්නේ. ඊට පස්සේ USB 2 කියන එක මේකේ speed එක megabyte per second 60ක් විතර යනවා. ඊට පස්සේ USB port 3 එක future standard කියලා තමයි මේක හඳුන්වන්නේ. මේකේ speed එක megabyte per second 600ක් විතර යනවා. 1.5න් අරගෙන දැන් 600 දක්වා මෙන්න මේ USB port එක දියුණු වෙලා තියෙනවා. මේ තියෙන්නේ මේ USB port අපිට හඳුනා ගන්න පුළුවන් ආකාරය. USB type 1 එක white වලින්, 2 එක black වලින්, 3.0 එක නිල් වලින් මෙන්න මේවා තියෙන්නේ සාමාන්‍යයෙන් අපේ පරිගණකයේ back එකේ එනවා මෙන්න මේ 3.0 port. ඉස්සරහට එන්නේ සාමාන්‍යයෙන් 2.0. මෙන්න මෙතනින් අපිට බලා ගන්න පුළුවන් color එක අනුව අපේ USB port එක මොන gen එකේද කියලා අපිට හඳුනා ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන fireware port එක. මේක ඇවිල්ලා Apple ලගේ ටෙක්නොලොජි එකක්. මෙන්න මේක අපිට දැනට versions දෙකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම 3 වෙනි version එකත් ඉස්සරහට plan කරලා තියෙනවලු යාලා. මෙන්න මේකේ විශේෂත්වය වෙන්නේ කම්පියුටර් එකක් භාවිතා කරන්නේ නැතුව අපිට කනෙක්ට් කරගැනීමේ හැකියාවක් තියෙනවා. මේ fireware ports අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ අපි බලමු මේ fireware port මොන ආකාර වලින්ද තියෙන්නේ කියලා. මුලින්ම අපිට FW400 කියලා version එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ speed එක megabyte per second 50ක් විතර වෙනවා. ඔයාලට මතක ඇති අපි USB port වල speed එක පටන් ගත්තේ megabyte per second 1.5 වලින්. මේකේ අපි පටන් ගන්නෙ megabyte per second 50කින්. අපි බලමු ඉවර වෙන්නේ කීයකින්ද කියලා. ඊට පස්සේ දෙවෙනි version එක එනවා FW800 කියලා. මේකේ speed එක 100 megabyte per second.
ඊට පස්සේ එන version එක FW S3200 කියලා එනවා. මේකේ 400යි මෙගාබයිට් per second අපිට ලබා ගන්න පුළුවන්. මේ ටික තමයි දැනට ඇවිල්ලා තියෙන versions වලින් අපිට ලබා ගන්න පුළුවන් ස්පීඩ් වෙන්නේ. හරි. ඊට පස්සේ අපිට එනවා ඉන්ටර්නෙට් පෝට් එක. මේක තමයි RJ45 කියන්නේ අපේ නෙට්වර්ක් කරගන්න, අපේ පරිගණක නෙට්වර්ක් කරගන්න, අන්තර්ජාලයට සම්බන්ධ කරගන්න. මෙන්න මේ වගේ දේවල් වලට අපි යූස් කරන්නේ මෙන්න මේ RJ45 කියන පෝට් එක. මේක මොඩර්න් පෝට් එකට වඩා ටිකක් විශාලයි. ඒකත් මොඩර්න් පෝට් එක ගැන කියද්දි කතා කරා. මේ තියෙන්නේ RJ45 කේබල් එකක්. මෙන්න මේ පෝට් එකට තමයි මෙන්න මේ කේබල් එක ගහන්නේ. මේ තියෙන්නේ ස්විච් එකක් නෙට්වර්ක් කරද්දී අපිට මෙන්න මේක ගොඩක් වැදගත්. ඒව ගැන අපි කතා කරමු නෙට්වර්ක් කොටසේදී අපි. ඊට පස්සේ තියෙන්නේ ඔඩියෝ පෝට්ස්. ඔඩියෝ පෝට්ස් ඇවිල්ලා ප්‍රධාන පෝට්ස් තුනක් තියෙනවා. මයික් එක ඉන්පුට් කරන එක, ඊට පස්සේ ලයින් ඉන් ජැක් එක, ඊට පස්සේ ස්පීකර් අවුට් එක. ඒව නම් ඇත්තට වැදගත් නෑ නේ, ඕන කෙනෙක් ඒවා තේරෙනවා. හරි. මේ පාට අනුවත් මෙන්න මේව හඳුනා ගන්න පුළුවන්. blue කියන්නේ line in එක, connect external device ඒ වගේ දේවල් වලට. ඊට පස්සේ මේ ලා කොළ පාට වගේ එක connect speaker, ඊට පස්සේ pink එක microphone එක connect කරන එක. ඊට පස්සේ අපි එන්නේ system unit එකේ වැදගත්ම කොටසට. ඒ තමයි processor කියන එක. අපේ නම් මොලේ වගේ තමයි පරිගණකයේ processor එක. මේක අපිට ප්‍රධාන වශයෙන් AMD සහ Intel කියලා brand දෙකක් යටතේ බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මෙයාලා සෑහෙන තරගයක් දෙනවා. ඉස්සරින් ධම්ම Intel සහ AMD processor වලින් පොඩි යුද්ධයක් යනවා. එයාලගේ හොඳම processor එකක් කස්ටමර්ට ලබා දෙන්න. මේ වගේ processor brand දෙකක් තියෙන එක හොඳයි. අපේ පැත්තෙන් හොඳයි. මොකද අපිට ගොඩක් ඉක්මනට අලුත් තාක්ෂණය මෙන්න මේ processor දෙකම හරහා ලබා ගන්න පුළුවන් වෙනවා. මොකද දෙගොල්ලම try කරන්නේ අනිත් brand එකට වඩා තමන්ගේ brand එක ඉස්සරහට ඇදලා ගන්න. මෙන්න මේ processor වල අපිට single core processor සහ dual core processor කියලා බලා ගන්න පුළුවන්. අපි මුලින්ම කතා කරමු මෙන්න මේ single core processor කියන එක ගැන. මේකෙදි අපිට එකවර කරන්න පුළුවන් එක වැඩයි. උදාහරණයක් විදියට මෙන්න මේ විදියට. ඔයාලට පේනවා ඇති දැන් මෙතනින් මේ පාරවල් දෙකකින් කට්ටිය එනවා. හැබැයි ඒ ඔක්කොටම යන්න වෙන්නේ එක පිටිපස්සේ එක්කෙනා. ඒ කියන්නේ අපිට එක වැඩක් විතරයි එක වෙලාවකදී කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි යමු ඩුවල් ක්‍රෝ එකට. ඩුවල් ක්‍රෝ එකේදී පුළුවන් අපිට එකවර වැඩ දෙකක් කරගන්න. හැබැයි දැන් එන ඒවා නම් මේ ඩුවල් ක්‍රෝවත් සිංගල් ක්‍රෝවත් නෙමෙයි. ඒක අවස්ථාව අනුව සෑහෙන ගොඩකට වෙන් වෙනවා. හරි. මේ තියෙන්නේ ඩුවල් ක්‍රෝ. මේක අපිට පුළුවන් අරකට වඩා ස්පීඩ් වැඩ දෙක තුනක් එකවර කරගන්න. සිංගල් ක්‍රෝ එකට වඩා ස්පීඩ් මෙන්න මේ ඩුවල් ක්‍රෝ ප්‍රොසෙසර් එකේ අපිට වැඩ කරගන්න පුළුවන්. මේක අපිට හම්බෙලා තියෙන්නේ Pentium D ප්‍රොසෙසර් එකෙන්. Pentium D කියන ප්‍රොසෙසර් එකෙන් තමයි මෙන්න මේ dual core ප්‍රොසෙසර් එක හඳුන්වා දීලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ ප්‍රොසෙසර් අපේ motherboard එකට set වෙන ආකාරය අනුව කොටස් දෙකකට වෙන් කරනවා. අපි ඒකේ පළවෙනි එක විදියට PGA කියලා එකක් ගමු. PGA කියන ප්‍රොසෙසර් එකේ තියෙන්නේ pin. මෙන්න මේ විදියට. ඔයාලට පේනවා ඇති මේකේ උඩට උඩට මේ විදියට pin ඇවිල්ලා තියෙනවා. මෙන්න මේක තමයි ප්‍රොසෙසර් එක. මෙන්න මේ කොටස තමයි motherboard එකේ තියෙන්නේ. මෙන්න මේක මේ motherboard එකේ තියෙන මෙන්න මේ කොටස උඩින් ගානට තියන්න ඕනේ. මේක හයි කරද්දි මෙන්න මෙතන පොඩ්ඩක් කපලා තියෙන ඔයාලට පේනවා ඇති මේ ප්‍රොසෙසර් එක. මේ මෙතන කෙලවරේ. අන්නේ කැපුම් ධාරේ සෙට් වෙන්න ඕනේ. මෙන්න මේ motherboard එකෙත් කොහේ හරි පොඩි සලකුණක් තියලා තියෙනවා. පොඩි ඊතලයක් වගේ එකක්. මේ තියෙන්නේ මෙතන ඊතලයක්. මෙන්න මෙතෙන්ද සෙට් වෙන විදියට මෙන්න මේ කොටස මෙන්න මෙතෙන්ද සෙට් වෙන විදියට motherboard එකේ තියෙන මෙන්න මේ socket එක උඩින් අපේ processor එක ගානට තියන්න ඕනේ. PGA වල පොඩි අවධානමක් තියෙනවා. මොකද මේකේ pin තියෙන හින්දා ඉක්මනටම මේ processor එක නිතර ගලවන්න කරන්න ගියොත් pin එකක් එහෙම වුණොත් processor එකම අපිට ඉවත් කරගන්න වෙනවා. ඊට පස්සේ අපි යමු අපේ දෙවෙනි එකට. මේකට කියන්නේ අපි LGA කියලා. මේක අරක වගේ නෙමෙයි. මේකේ තියෙන පොඩි ඊයම් කැලි වගේ processor එකෙන් කිසිම අර උඩට ඇවිල්ලා නැහැ. මෙන්න මේ විදිහට තමයි මෙන්න මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක අපි කෙලින්ම මෙන්න මේක උඩ තියන්න ඕනේ. මේකෙත් ඔයාලට පේනවා ඇති පොඩි ඊතලයක් ආමේ තියෙන්නේ. මෙන්න මේ ඊතලේ මෙන්න මෙතන මෙන්න මේ motherboard එකේ set කරලා තියෙන එකේ තියෙනවා අර මම කලින් පෙන්නුවා වගේම පොඩි ඊතල කැල්ලක්. මෙන්න මේ ඊතලේ අන්න ඒ ඊතලේ set වෙන විදිහට අපේ මේ processor එක අපේ motherboard එකේ මෙන්න මේ socket එක උඩින් තියන්න ඕනේ. PGA වලට සාපේක්ෂව මෙන්න මේ LG එකේ සෑහෙන useful. මොකද හානි වෙන්න තියෙන අවදානම ඉතාම අඩුයි. CPU එකේ හානි වෙන්න දෙයක් නැහැ. මොකද අරකේ pin තියෙනවා. pin එකක් එහෙම වුණොත් CPU එකම ඉවරයි. හරි අපි යමු ඊළඟට කැටගරි 3ක් තියෙනවා. මෙන්න මේක 32 bit 32 bit processor එක. ඔයාලගේ පරිගණක ඔයාලා දැකලා ඉන්නේ මොකක් හරි software එකක් install කරද්දි 32 bit ද 64 bit ද කියලා අහනවා.
හරි අන්න ඒක තමයි මෙන්න මේක 32 bit processor එකක් තියෙනවා මේකට අපිට install කරන්න පුළුවන් වෙන්නේ 32 bit වලින් තියෙන software විතරයි ඒ කියන්නේ ඒකේ processor එකේ speed එක වගේ දෙයක් තමයි ඉන්නේ ඊට පස්සේ ඒකට වඩා speed processor එකක් ආවා 32 bit or 64 bit processor කියලා මේක ආවේ hybrid processor එකක් විදියට එයාට අවශ්‍ය වෙලාවට ඒක 32 bit processor එකක් විදියට වැඩ කරනවා ඊට පස්සේ මේක 64 bit processor එකක් විදියට වැඩ කරනවා ඒක තමයි hybrid processor එකක් විදියට මෙන්න මේ 32 bit or 64 bit processor එක ආවා කිව්වේ ඊට පස්සේ ඇවිල්ලා තියෙනවා 64 bit processor එක මේක තමයි මේ processor තුනම අතරින් හොඳම speed එකක් තියෙන processor එක මේකට අපිට පුළුවන් 32 bit වලට වැඩ කරන software install කරන්න ඒ වගේම 64 වලට තියෙන software install කරන්නත් හැබැයි 32 එකට බෑ 64 එකට වැඩ කරන software install කරන්න එහෙම වුණොත් ප්‍රශ්න ගොඩකට ඒ software එක struck වෙන්න අන්න ඒ වගේ ගොඩක් දේවල් වලට ඔයාගේ පරිගණකයේ struck වෙන්න මේ වගේ ගොඩක් දේවල් වලට ඔයාලට මුහුණ දෙන්න වෙයි හැබැයි 64 එකට 32 එකක් install කරා කියලා ඔයාලට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ අද අපි එනම් hardware part එක යටතේ මෙච්චරයි කතා කරන්නේ අද අපි CPU එක තමයි ප්‍රධාන වශයෙන් අරගෙන කතා කරේ ඊට අමතරව system unit එකේ ගිය සතියේ ඉතුරුන ports කීපයක් ගැන කතා කරා පරිගණකයේ වැදගත්ම තැනක් දෙන්න වෙන්නේ අපිට මෙන්න මේ CPU කියන part එකට මොකද පරිගණකයේ මොලේ වගේ තමයි මෙන්න මේ CPU එක හරි අද වීඩියෝ එක නම් මෙතනින් ඉවර කරනවා අපි ඊළඟ දවසේ කතා කරමු මෙන්න මේ system unit එක ඇතුලේ එහෙම නැත්නම් අපේ පරිගණකයේ hardware වලට අදාළ ඊළඟ කොටස් ටික වීඩියෝ කාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා ඒ වගේම වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට හැබැයි තියෙන bell icon එකත් මෙන්න මේ විදිහට all දාලා තියාගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ channel එක about එකට ගිහිල්ලා about එකේ පල්ලෙහා තියෙනවා මෙන්න මේ විදිහට අපේ Facebook page එක Instagram page එක ඒ වගේම Telegram group එක සහ WhatsApp group එක ඒ වගේම මගේ personal WhatsApp account එක වගේම Telegram account එකත් මෙන්න මේ about එකේ ඔයාලට තියෙනවා ඔයාලට ඒ හරහා මාව contact කරගන්න පුළුවන් ඒ වගේම අපේ banner එකේ මෙන්න මෙතනත් Facebook Instagram Telegram සහ WhatsApp group එකේ ඒ වගේම WhatsApp මගේ account එකේ links තියෙනවා. ඔයාලට මෙන්න මේවා භාවිතා කරලත් මාත් එක්ක සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. තවත් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.